මේක මේ රොබින් හුඩ්ගේ මේක දැක්කම මේ රොබින් හුඩ්ගේ අර ෂෙරීෆ්ගේ මාලිගාව මොනවද හන්ටින්ඩන්ද නෑ මොකද්ද දැන් මතකත් නෑ නොටින්හැම් වල ෂෙරීෆ්ගේ මාලිගාව වගේ මොකද මට ඒක තවත් මේ මිනිහන් අර ටක්ව මතක් වුණා රොබින් හුඩ්ගේ රොබින් හුඩ්ගේ මාසම චරිත ගිස්බර්න් ටග්ගේ කෙනෙක් ඉන්නවා යානන්ටි අපා සුප්පවුගාලින කෙනෙක් ඩීඑස්එ නායක අග්‍රාමාත්‍යවරයා ඉතින් කොහමද අද මේ අපි යන්නේ වයිනරි එකකට වයින් හදන තැනකට වයින් වතු යායකට හුඟක් දෙනෙක් ඉස්සර ඉඳලා මේ ඉල්ලීම් කරලා තිබුණා සවුත් ඕස්ට්‍රේලියාව ලෝකේ හොඳම වයින් වලට ප්‍රසිද්ධ ඉඳලා ඒ කියන්නේ වීඩියෝ එකක් කරන්න කියලා අපි ඇතුදන්නේ මම හිතන්නේ දැන් ඇතුල් වෙනවා ප්‍රාන්තයට චෙටු යල්ඩාරා 1800 කීයද 47 මෙතන ඉඳලා ඉතින් ඔක්කොම තියෙන්නේ මොනවද මිදිවතු මෙන්න අපේ පාම් ගස් තියෙනවා ඒ ආසේ හුළඟ නම් තියෙනවා ආයි නෑ ඉතින් ඔයගොල්ලන්ට මම කියලා තියෙනවානේ ඇඩිලේඩ් වල හුළං කොහොමද දිමුතු තමයි අද ඉන්වයිට් කරේ දිමුතු ඉන්නවා මේ අපි එනකන් බලාගෙන කොහොමද දිමුතු හොඳයි සම්පත් මේ thank you so much අද ඉන්වයිට් කරාට ඉතින් දිමුතු තමයි accountant හැටියට වැඩ කරන්නේ ඔයගොල්ලෝ දන්නවනේ ඉන්ට්‍රොඩියුස් කරන්න ඕනේ නැහැ දිමුතුව දන්නවනේ අපේ tax accountant ඔස්ට්‍රේලියාවේ ටැක්ස් සම්බන්ධ ඕන දෙයකට දිමුතු තමයි ඔයගොල්ලෝ කෝල් එකක් දෙන්න ඕනේ දිමුතු උදව් කරයි ඔයගොල්ලන්ගේ තියෙන ඕනම ප්‍රශ්නයකට ටැක්ස් සම්බන්ධයෙන් ඉතින් thank you දිමුතු එහෙනම් මේක තමයි මේක ඇවිල්ලා මුලින්ම නිකන් මට හිතුණා ලංකාවේ කෙනෙක්ගෙද කියලා මොකද මේක චතු යාල්දාරා කියන ඇත්තටම මේක බරෝසා වල තියෙන බොහොම පරණ වයිනරි ස්ටේට් එකක් ඇත්තටම මේකෙදී මේ අපි කියනවා මේ grapes to the wine glass ඒ කියන්නේ අපි winery vineyards වල ඉඳලම grapes wine වෙනකම්ම මෙතන process එක වෙලා මේක bottle කරලා export කරන company එකක් තමයි මේක චතු යල්දාර කිව්වම හරියට දියදහර අර සීත සුනිල් දියදහර වගේ කතන්දරයක් වගේ ආවද ඇබෝරිජිනල් වගේ නමක් වගේද මට ඇත්තටම මේකේ මේ නේම් එක ගැන ලොකු අවබෝධයක් නැහැ නමුත් මේක මං හිතන්නේ පරණ ඉඳලම එන එක ට්‍රේඩින් නේම් එකක් මේ කම්පැනි එකට තියෙන ඒකම ඔයගොල්ලෝ බැලුවා නම් මේකට 1847 වයිනරි කියලා තමයි මේගොල්ලන්ගේ ප්‍රොඩක්ට් නේම් එකේ හැටියට යන්නේ නේද වෙනම බ්‍රෑන්ඩ් එකක් වෙනම බ්‍රෑන්ඩ් එකක් අපි එන ඇතුළට ගිහලා බලමු නේද දිමුතු ඔව් සම්පත් අපි යමු 1847 ගොඩක් පරණයි නේ ඔව් ඇත්තටම ගොඩක් හිස්ටරි එකක් තියෙන කම්පැනි එකක් දැනෙන මේකේ IT තියෙන්නේ චයිනීස් ඕනර් කෙනෙකුට මේකේ සාමාන්‍යයෙන් හෙක්ටර්ස් 600ක් 700ක් විතර තියෙන ලොකු අක්කර වාක්‍යය 300ක් විතර නේ ඔව් ඒක අක්කර වලින් බැලුවොත් මම දන්නේ හෙක්ටර් 600ක් හෙක්ටර්ස් නේ ඇත්තටම සම්පත් දැන් මේ ඒරියා එකේ තමයි වයින් ටේස්ටිං කියන එක සිද්ධ වෙන්නේ. ඇත්තටම ඔය ගොඩක් වෙලාවට නිවාඩු දවස්වල ගොඩක් ඔස්ට්‍රේලියන්ස්ලා එනවා මෙතන වයින් ටේස්ට් කරන්න. සමහර ටේස්ටිං වලට මුදලක් ගෙවන්න ඕනේ. සමහර ටේස්ටිං ඇත්තටම ෆ්‍රී තියෙන්නේ. right. ඒගොල්ලන්ට ඒ තමන්ගේ කැමැත්ත තියෙන වයින් අනුව ඒවා සිලෙක්ට් කරගෙන ටේස්ටිං කරන්න පුළුවන්. මේක නේ බස් ට්‍රිප්ස් වගේත් එක්කන් එනවා නේද? ඔව් වෙනම ටුවර්ස් හැටියටත් ගෲප්ස් හැටියටත් මෙතනට එන්න පුළුවන්. උගක් අය එහෙම ටුවර්ස් හැටියට එනවා මොකද බීලා ඩ්‍රයිව් කරන්න බෑනේ ඕස්ට්‍රේලියාවේ නේද? ඔව් ඒක හරියි. දැන් මේ තියලා තියෙන්නේ මේගොල්ලෝ වයින් ටේස්ට් කරන්න පුළුවන්. අර දිමුතු කිව්වා වගේ සමහර ඒවා ෆ්‍රී සමහර ඒවා චාර්ජ් කරනවා නේද? ඔව් ඇත්තට මේ චාර්ජ් කරන එක ගොඩක් පරණ වයින් නම් ඒ කියන්නේ වින්ටේජ් එක අවුරුදු 10කට 12කට පරණ වගේ එකක් නම් ඉතින් එතනදී මුදලක් charge කරනවා. ඒක සාමාන්‍ය ස්ටෑන්ඩඩ් වයින් එකක් නම් කොහොම ළඟ අවුරුදුවල වින්ටේජ් එකක් නම් කොහොම අඩු මුදලකට කරගන්න පුළුවන්. අඩු මුදලක්. මේක මේ ස්පිටූන් එකක් මේ තියලා තියෙන්නේ. අපි වයින් ටේස්ට් කරන ගමන් අපිට ටේස්ට් එක අපිට හරියට
අපිට හොඳ මදි නම් අපිට ඒකට ඒක ඉවත් කරන්න පුළුවන්. ස්පිට් කරලා නේද? right. අපි ඉස්සෙල්ලා පොඩ්ඩක් වයින් ටෙස්ට් කරා මෙතන එකක් හම්බුණා ස්වීට් වයින් එකක්. Did you want me just to wait? Sorry. Did you want me just to wait to take it? Yeah, 2-3 minutes, yeah. I'll come back. Yeah. ඉතින් මේ ලෝන්ච් එකේ ඉඳලත් ඔයගොල්ලන්ට ඉතින් වයින් ටේස්ටිං කරන්න පුළුවන්. අද අපේ විසිට් එකේදී මම අද වයින් එකක් ගත්තා. මේක අවුරුදු 20ක් පරණ වයින් එකක්. ඉතින් මේක අපිට ඩොලර් 100ක් වුණා. හැබැයි මේක එළියෙන් ගන්නවා නම් ඩොලර් 130ක් 150ක් අතර ගාණක් වෙනවා. මේ වයින් එක ගොඩක් පරණයි. වයින් එක පරණ වෙන්න තමයි ගාණ තීරණය වෙන්නේ. වයින් ಜಾති කීපයක් මම ටේස්ට් කරා. මේකට මට ගොඩක් හිත ගියා. ඉතින් ඒ හින්දා මට මේක ගන්නම හිතුණා. ඉතින් ඔයගලන්ටත් ඇවිල්ලා වයින් ටේස්ට් කරලා කැමති වයින් එකක් ගන්න පුළුවන්. එක එක මිල ගණන් වලට තියෙනවා. එතකොට මේකත් සම්පත් වයින් ටේස්ටිං කරන ඒරියා එක. මෙතන තව මේක පරණ පරණ විදිහට පරණ ෆිල්ම්ස් වල ජේම්ස් බොන්ඩ් ෆිල්ම්ස් වල තමයි මම දැකලා තියෙන්නේ මේ වගේ ලෝන්ජස් මේවා හරි ඉංග්‍රීසි නේද ඉංග්‍රීසි කියන්නේ මේ ඉංගලන්තේ විදිහටනේ not Australian මම දන්නේ ඔස්ට්‍රේලියාව ගියාම ඉතින් ඔක්කොම මික්ස් වෙලා ඉන්නේ දැන් මේ පුටු එහෙම දැක්කම මේ ට්‍රැඩිෂනල් අර ලේඅවුට් එකක් අපේ නුවර ජේම්ස් බොන්ඩ් ෆිල්ම්ස් වලටත් වඩා නුවර එළිය ගියොත් තියෙනවා මේ වගේ ග්‍රෑන්ඩ් හොටෙල් එකේ මට මතක හැටියට පොඩ්ඩක් නපන්න මේක මේ පොඩ්ඩක් ලයිට් දාගන්න වී සම්පත් මම ඇත්තටම මේක දාලා ඔයාට ඇත්තටම සම්පත් be careful oh my goodness මේ ඒරියා එකේ ෆැක්ටරි එකෙන් ප්‍රොසෙස් කරාට පස්සේ ඔක්කොම බල්ක් වයින් ඇවිල්ලා ස්ටොක් වෙන්නේ මෙතනට. ඇත්තටම මේ සමහර බැරල්ස් තියෙනවා මේවා අවුරුදු 30ක් විතර පරණ වයින් තියෙන බැරල්. ඒ වගේ. මේ තියෙන තනිකර වයින් බැරල්ස් නේද මේ ඒරියා එකේ තියෙන්නේ. දැන් මේ එකක ලීටර 10000ක් 15000ක් වගේ තියෙන්න පුළුවන්. 10000ක් 15000ක් විතර තියෙන්න පුළුවන්. අර තියෙන්නේ නේද 15000 16000 liters කියලා. දැන් මේවා අවුරුදු 30ක් විතර පරණ කරනවා. පරණයි. ඇත්තට මේ වයින් වල මේ මිල තීරණය වෙන්නේ මේකේ වින්ටේජ් එක අනුව. වින්ටේජ් එක කියන්නේ මේ ග්‍රේප්ස් වින්යාඩ් වලින් ගත්ත ඒ අවුරුද්ද. එතකොට දිමුතු දැන් ඔයා කියන අවුරුදු 30 ගණන් පරණ ඒවා තියෙනවා කියලා. එතකොට අවුරුදු 30ක් යනකම් මේවා ගන්න නැද්ද එළියට? ඒ කස්ටමර්ගෙන් ඕඩර් එකක් ආවොත් ඒ වින්ටේජ් එකේ ප්‍රොඩියුස් කරපු වයින් වලින් අවශ්‍යයි කියලා අන්න එතකොට තමයි මේ වයින් එක එළියට ගන්න. නැත්තම් ඒක සෑහෙන කාලයක් වෙනකන් ඒ වයිනරි එහෙමම වයින් තියෙන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොම තියෙන්නේ මේ වයින් පීප්ප තමයි. ඉතින් පේනවනේ. දැන් මේ බලන්න මේක මේ 2014 වින්ටේජ් එකෙන් ගත්ත ග්‍රේප්ස් වලින් හදපු එකක්. right. ඉතින් මෙන්න මේ විදිහට තමයි වයින් පල් කරනවා කියලා ගමේ භාෂාවෙන් කිව්වොත් මේක තමයි. මෙන්න මෙහෙත් තියෙනවා මේක ඇත්තටම පරණ මම මේ ගොඩනැගිල්ල එක මට මතක නෑ මොන්ටි ක්‍රිස්ටෝ සිටුවරයා චිත්‍රපටිය. මේ වගේ තියෙන අර හිරගෙදර වගේ. මේක හිරගයක් කියන්නේ මම කියන්නේ මේ අපි මේ පැත්තට පොඩ්ඩක් කියමු. ඇත්තටම ඒ වගේ තමයි මේ අපේ බෝගම්බර රන් දැකලා තියෙනවා මේ වගේ ගේට්ටුවක්. Yes. අතින් ඇතුලේ වයින් ඒවා ඉබ්බෙකුත් දාලා තියෙනවා. මේ තියෙන පරණ ෆොටෝස් වයින් දැන් මේ වයින් පීප්පෙනුත් ඒ ටේස්ට් එකට ලොකු ඉම්පැක්ට් එකක් එනවා නේද දිමුතු? ඒ පීප්පේ තියෙන ලීයන්නේ. මේ ඇත්තට මේ ඕක් බැරල් මේ ඕක් වලින් තමයි මේව හදන්නේ. ඊටරම මේ ඕක් බැරල් වල තමයි මේ වයින් ස්ටොක් කරලා තියන්නේ. right. දැන් මේකේ හැම වෙලාවෙම මේ කෝඩ් එක දාලා තියෙනවා මේ තියෙන්නේ 21 Shiraz Shiraz. මේ වගේ තැනකට බේබත් එක්ක එහෙම ගෙනාවොත් නිකන් පිස්සු හැදෙන්නේ. පාරාදීස් එකට අදිව්‍ය ලෝකේ ගියා වගේ කියලා හිතයි.
දැන් මේකෙත් මේ එක එක බ්‍රෑන්ඩ්ස් ද තියෙන්නේ දෙමුතු? ඔව් ඒ ඇත්තටම වයින් කෝඩ්ස් තියෙනවා එක 30 40ක් තියෙන්න පුළුවන්. ඒ අනුව තමයි ඒ බැරල් එකේ තියෙන ඒ වයින් මේ කෝඩ් එක අනුව ඒක දාලා තියෙනවා. Right. This is the way we can go. We have to go this way. Well, I was going to show you something and you had to go that way. ඔන්න ඕපන් කරන් එන්න. මෙතන අම්මා මේ මොකද්ද මේ? ඔව් ඇත්තටම සම්පත් මෙතන තමයි ගොඩාක්ම වටිනම වයින් තියෙන්නේ මේ කම්පැනි එකේ. More videos now. මේ සමහර මේ බැරල් තියෙන වයින් අවුරුදු 100ක් විතර පරණ වයින් තියෙනවා මෙතන. Do we have to do more videos? මේකේ වටින මේවා නේද? බැරලුත් හරි වටින පාටයි. ඒවයි මොන හරි ඒත් එකම බ්‍රෑන්ඩ් එක නේද? ඔව් බ්‍රෑන්ඩ් කියන්නේ දැන් ශිරාස් වල වුණත් ඒ අවුරුදු වල වින්ටේජ් එක අනුව ඒ වයින් වල වටිනාකම වෙනස් වෙනවා සම්පත්. දැන් මේවා මේ ඉනිමගක් තියලා වගේ ෆෝක්ලිෆ්ටර්ස් ඇති නේද? ඔව් ඒවා වෙනම මැනුවල් නෙමෙයි ඒ වගේ ප්‍රොටෝකෝල්ස්. මේ වයින්ස් මූව් වෙනවා හරි අඩුයි. ඒ කියන්නේ හරි high price wines. ඒක නිසා බොහොම කලාතුරකින් තමයි එන්නේ. ඇත්තටම කියනවා මේ වටිනම ස්ටොක් එක මෙතන තමයි තියෙන්නේ. මේ දැන් ඉන්නේ ස්ටෝර් ඒරියා එකක නේද? ඔව් මේ තව වයින් සාමාන්‍ය ස්ටෝර් කරන්නේ මේ විදිහට. දැන් මේවා මේ ගහලා තියෙනවා මේ ලේබල් අනුව මේකේ ඉතින් එකම බ්‍රෑන්ඩ් එකක් ඔයා කිව්වා මේ මේන් මේක වැඩි හරියක්ම එක්ස්පෝර්ට් කරන්නේ චයිනා වලට කියලා නේද? අර ඕස්ට්‍රේලියාවේ එක ප්‍රශ්නයක් වුණ කාලේ දැන් අවුරුදු 2-3ක වෙලේ ඉඳලා ඇත්තටම චයිනා වයින් ගන්නේ නැහැ ඕස්ට්‍රේලියාවෙන් ගන්නව නමුත් ඒකේ ලොකු ටැක්ස් එකක් ගන්නවා නේ 100ට මාකට් එක අහිමි වෙලා තියෙන්නේ. ඔව්. මෙන්න කවුරු හරි දැන් වැඩ කරන අය එහෙම බොන්නේ නැහැ නේද? වැඩ කරන මේ බෝතලයක් එළිය තියලා තියෙන හින්දා. නෑ මේවා අරන් යනවා ඇති අතන කට්ටිය මේ ඉස්සරහා බාර් එකේ. ඔව්. පැලට්ස් වල තියලා තියෙන්නේ මේ 40 year old townie. හරියට මං කිව්වත් දන්නේ 20 year old new classic townie. නිකන්. මේ නම නම් ඉතින් දන්නවා මොස්කාටෝ. මේ තියෙන්නේ. එතන තියෙන ටික chart wild goose chart. මේ මොකක්ද? ඇත්තටම මේක මියුසියම් එක oh my goodness. Yeah, that's what I was thinking. මේක පොඩ්ඩක් ඕනනම් ඇතුළට එන්න. මියුසියම් එක ඔව්නේ. මේක අර මූවීස් වල විතරයි. මූවීස් වල විතරයි දැකලා තියෙන්නේ අර රජිනගේ ඒක දාලා මෙන්න. There's more. oh my goodness. මේක දැක්කා රජපෞලේ ෆිල්ම් එකක. මේ වගේ එකක් තියෙනවා. එන්න ඇතුළට. We're lost. ඔව් මේක ඇත්තටම මේ ලොකු කලෙක්ෂන් එකක් තියෙන්නේ එක එක අවුරුදු වල මේ හිස්ටරි එකේ ඉඳලා මේ නිෂ්පාදනය කරපු වයින් මෙතන ඒකට වෙනම මේ කැටලොග් එකක් තියෙනවා ඒ අවුරුදු 90 ඒගොල්ලන්ට පික් කරන්න පුළුවන්. දැන් මේ මෙතනින් මේ එක බෝතලයක් ඇද්දොත් එහෙම අනිත් ටික ඔක්කොම වැටෙනවද? දන්නේ නැහැ අපි ඒක කරන්නේ උඩ ඉඳලා ගන්න ඕන. රයිට් ඒක ගත්තොත් මේක ඔය ඒක තමයි කවුරු ඇම්ඩන් කෙනෙක් ආවොත් එහෙම මං ඉස්කෝලේ යන කාලේ වගේ ආවන ඕක කරනවා. මේ පැත්තට එන්න නොතන යන්න බෑ නේද? Hello guys, I have some bad news. We're lost. අනිත් කාරණේ දිමුතු මේ දැන් සාමාන්‍ය කියනවා ඕස්ට්‍රේලියා සවුත් ඕස්ට්‍රේලියා වර්ල්ඩ් ක්ලාස් වයින් හදනවා කියලා. ඉතින් මට ප්‍රංශයේ ඉතාලිය වගේ වමත කරන්නත් බෑ. එතකොට ඒ කතන්දරේ පොඩ්ඩක් අපි ක්ලැරිෆයි කරගත්තොත් සාමාන්‍යයෙන් දැන් ඕස්ට්‍රේලියා කොහොමද ජෙනරලි ප්‍රසිද්ධයි වයින් වලට. ඒකෙනුත් සවුත් ඕස්ට්‍රේලියන් වයින් වලට ස්පෙෂල් ඩිමාන්ඩ් එකක් තියෙනවා. ඒකට හේතුව තමයි මේ වයින් හදන්න ගන්න ග්‍රේප්ස් වල හොඳ ක්වොලිටි ග්‍රේප්ස් මේ සවුත් ඕස්ට්‍රේලියා තමයි ප්‍රොඩියුස් කරන්නේ. හරි. ඒ මට පොඩි පොයින්ට් එකක් ආවා. ඒ කියන්නේ යුරෝපයේ නැති දේශගුණික බෙනිෆිට් එකක් තියෙනවා. තියෙනවා. මේ සොයිල් එක එතකොට අනිත් ක්ලයිමේට් කන්ඩිෂන්ස් ඔක්කොම මේ හොඳ ග්‍රේප්ස් හදන්න මේ වයින් වල ප්‍රධාන ඉන්ග්‍රීඩියන්ට්ස් එක තමයි ග්‍රේප්ස්. ඒතර මේ විඤ්ඤාණයකට ගිහිල්ලා මේ හොඳ වයින් චීෆ් වයින් මේකර් කෙනෙකුට පුළුවන් ඒ ග්‍රේප්ස් එක ඒගොල්ලෝ ටෙස්ට් කරලා මේකේ කොච්චර ක්වොලිටි වයින් හදන්න පුළුවන්ද කියන එක ඒගොල්ලන්ට කියන්න. ඉතින් මේ තියෙන්නේ මේ විඤ්ඤාජ් මේ ග්‍රේප්ස් මේ තියෙන්නේ මේ පාර අයිනටම තියෙනවා.
දැන් මේ වයින් හදන්න ගන්න ග්‍රේප්ස් මේ පුංචි අපි කන්න ගන්න ලොකු ග්‍රේප්ස් වගේ නෙමෙයි මේ එක එක ග්‍රේප්ස් වරයිටිස් තියෙනවා. ඉතින් මේ බලන්න වයින් හදන්න ගන්න ඒවා ගොඩක් පුංචි ග්‍රේප්ස්. මේවා මේ පැහිලා තියෙන්නේ හැබැයි පුංචි. ඔව් මේ දැඩි ආරක්ෂාව තියෙන ගොඩක් පරණ වයින් තියෙන ඒවා. රයිට් දැඩි ආරක්ෂාවක් දාලා තියෙන්නේ. අපේ ලංකාවේ උකස් මධ්‍යස්ථානයක් වගේ. ඉස්සර තිබුණේ අර මොනවාද මතකත් නෑ වගේ නා. මේවට මේ පොඩි ළමයි එහෙම වැඩි එන්න තියෙන හොඳ ඇති මේ වගේ තියලා තියෙන විදිය දැක්කම සමහරවිට බය හිතෙනවා. ඒ කියන්නේ පොඩි අය ඇදලා බිම දාන්නේ. වීදුරු. අම්මෝ මේ ලොකු බෝතල් තියෙනවා. ඔය පේනවනේ මං කිව්ව ගමන්ම දැන්. right. Cheers. ඇත්තටම දැන් මේ විනියර්ඩ්ස් වලින් මේවා හාවස්ට් කරාට පස්සේ ඒ ට්‍රක්ස් ඇවිල්ලා මෙතන වේ කරනවා. මේක ඇත්තටම බොහොම ට්‍රැඩිෂනල් පරණ වේ බ්‍රිජ් එකක්. මේ තියෙන මෙතනින් තමයි මේ තියෙන ට්‍රක් එක නවත්තනවා මේක උඩින්. මෙතන ස්කේල් එක. එතකොට මේ තියෙන ස්කේල් එක. පරණ ස්කේල් එක නේද මම හිතන්නේ රාජසිංහ රජුගෙන් කාලේ එකක්ද කොහෙද? පොඩ මකුළු දලුත් බැඳිලා වගේ තියෙනවා. ඔව් මොකද දැන් මේවා එක සීසනල් නේ. සීසනල්. වින්ටේජ් ඊළඟ වින්ටේජ් එකට තමයි ඒක පාවිච්චි වෙන්නේ තව මාස 2-3කින් වගේ. right. ඉතින් ඊට පස්සේ ට්‍රක්ස් ටික කොයි පැත්තද යන්නේ? ඊට පස්සේ ඇත්තටම මේ එන ග්‍රේප්ස් ඔක්කොම මම හිතන්නේ මෙන්න මෙතන ලොකු මේක තමයි මේ වයින් ප්‍රොසෙස් එකේ පටන් ගන්නම තැන. right. වයින් ෆැක්ටරි එක. මේ එන ග්‍රේප්ස් ඔක්කොම මේකට දානවා. අම්මා මේ තියෙන්නේ අර මොකද්ද මේකට කියන්නේ මේ අඹරිලා යන තියෙන ක්‍රෂින් නේද? ක්‍රෂින් වගේ කතන්දරයක්. ඊට පස්සේ එතනින් ඒ ප්‍රොසෙස් එක සිද්ධ වෙනවා ඇති නේද? මම තියෙන්නේ මෙතනින් දිගටම මේ විදිහට ගිහිල්ලා ඊට පස්සේ අර පැත්තේ තියෙනවා බොයිලර් ටිකයි කතන්දර ටික. මෙතන ඇත්තටම ප්‍රධාන ජොබ් එක ඉන්චාර්ජ් ඉන්න චීෆ් වයින් මේකර්. චීෆ් වයින් මේකර්. right. එතකොට එයා තමයි මේ ටීම් එකේ ඉන්චාර්ජ් ඉන්නේ. ඒක හරි ස්පෙෂලායිස් ජොබ් එකක්. එතකොට මේ වින්යාඩ් එකේ ඇත්තන වින්යාඩ් මැනේජර් මේ වයින් බාර දුන්නට මේ කියන්නේ ග්‍රේප්ස් බාර දුන්නට පස්සේ චීෆ් වයින් මේකර් ඊළඟට ෆැක්ටරි එකට එනකන් ඒ සම්පූර්ණ ප්‍රොසෙස් එක බාර වෙන්නේ චීෆ් වයින් මේකර්. දැන් බොයිලර්ස් කියන්නේ කසිප්පු වල ඉඳන් එකම කන්සෙප්ට් එකනේ තියෙන්නේ. මොකද්ද කියන්නේ? ඔව් ඉතින් ඇප්ලිකේෂන් එක තමයි වෙනස්. ඇප්ලිකේෂන් එක වෙනස්. රත් කරලා මොකද වාෂ්ප කරලා ආයි මොකද කියන්නේ? මේක ලොකු රිසෝට් එකක්. ඒතර මේකේ ලෙෂර් සයිඩ් එකක් වෙනම තියෙනවා. right. ඒගොල්ලන්ට අවශ්‍ය ෆුඩ් ඇන්ඩ් බේවරේජස් එහෙම ගන්න පුළුවන්. ඒක වගේම ඇකොමඩේෂන්ස් බුක් කරගන්න පුළුවන්. එතනම ෆන්ක්ෂන්ස් වෙඩින්ග්ස් වගේ දේවල්, බර්ත්ඩේ පාටිස් annual events ඒවත් මේ විනියර්ඩ්ස් වල සාමාන්‍යයෙන් කරනවා. මේක හොලිඩේ බංගලෝ එකක්. right. ඔව්. මේක පොන්ඩ් එකකටම අයිති එකක්. ඔව් මේක ප්‍රොපර්ටි එකටම අයිති පොඩි පොන්ඩ් එකක් වගේ. ඔය ඉතින් මේ වයිනරීස් තියෙන ලොකේෂන්ස් ඉතින් හරි ලස්සනයි නේද කොහේ බැලුවත්. ඉතින් දිමුතු මේ thank you so much. ඒ වගේම ඔන්න දිමුතුව contact කරන්න ඕගොල්ලන්ගේ tax සම්බන්ධ දේවල් වලට ඒ වගේ මේ කන්සල්ටිං ෆයිනෑන්ස් සම්බන්ධ දේවල් වලට ඔන්න දිමුතු ඉන්නවා ඕන වෙලාවක ඔයගලන්ට එයාක සම්බන්ධ වෙන්න පුළුවන්. එයාගේ නම්බර් එක තමයි ඔය පල්ලෙහා දැන් ඩිස්ප්ලේ වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයගලන්ට දිමුතුව contact කරන්න. Thank you Sampath. My pleasure for you coming here today. Okay. Thank you. ඉතින් ඕක තමයි අද කතන්දරේ. එහෙම නැති ආයෙ දවසක හමු වෙමු. හැම පයිසෙම ඉන්න